ඔබේ ජීවන මාවත ඔබ ලස්සන කරගන්න. හැරි හැරි බලන්න හිතෙන තරම් ඔබේ ජීවන මාවත ඔබ ලස්සන කරගන්න. හිතන්න මෙහෙම, කෙනෙක් අඩිපාරක ගමනක් යනවා. ඒ අඩිපාර දෙපැත්තේ තියෙන කැත වල් තනකොළ එයා ගලව ගලව යනවා. ඒ වෙනුවට ඒ පාර දෙපැත්තේ ලස්සන මල් පඳුරු, සුවඳ හමන මල් පිපිච්චි මල් පඳුරු එයා හිටව හිටව යනවා. කැත තනකොළ කැත වල් පඳුරු ගලව ගලව ලස්සන මල් පඳුරු සුවඳ හමන මල් පඳුරු පැල කර කර යනවා. ටික දුරක් ගිහිල්ලා එයා හැරිලා බලනවා තමන් ආපු අඩිපාර දිහා. එතකොට.